පළවෙනි ප්‍රශ්න අපෙන් අහන්නේ ඉලෙක්ට්‍රෝන වෝල්ටය ගැන. ඒතර ඉලෙක්ට්‍රෝන වෝල්ට් එකක් කියන්නේ මොකක්ද? ඉලෙක්ට්‍රෝන වෝල්ට් එකේ අර්ථය තියෙන්නේ 1 වෝල්ට් විභවාන්තරයක් මගින් ඇති කරන විද්‍යුත් ක්ෂේත්‍රයක ඉලෙක්ට්‍රෝනයක් තැබුවම ඒකට ලැබෙන චාලක ශක්තිය කියලා. ඒතර ඉලෙක්ට්‍රෝන වෝල්ට් එක කියන්නේ මෙතනින් ඉලෙක්ට්‍රෝනේ විකර්ෂණය කරනවා මේ ධන ධාතුන් ඉලෙක්ට්‍රෝනේ ආකර්ෂණය කරනවා. ඒතර මෙයාට හම්බෙන චාලක ශක්තියට අපි කියනවා ඉලෙක්ට්‍රෝන වෝල්ට් 1 කියලා. ඒතර එහෙනම් ඒක ශක්තිය සම්බන්ධ ඒකකයක්. දෙවෙනි ප්‍රශ්නේ අපෙන් අහන්නේ ගුරුත්වාකර්ෂණ විභව ශක්තිය ගැන. ඒතර අපි දන්නවා විභව ශක්තිය සමීකරණය තමයි E සමානයි mv. ඒ වගේම අපි දන්නවා v වල එක තමයි ඍණ gm බෙදීම r. ඒතර මේකේ m වාරයක් gm බෙදීම r ඍණ ලකුණක් කරනවා මෙයාට ඍණ තියෙනවා. ඒතර උත්තර එනවා ඍණ gmm බෙදීම r කියලා. තුන්වෙනි ගාන අපෙන් අහන්නේ හරකා ඉදිරියට චලිත වීමට මොන බලයද හේතු වෙන්නේ කියලා. මේ ගාන හදන්න අපි මෙයාගේ බලය ටික ලකුණු කරලා පල්ලෙහාට තියෙනවා mg කියලා බලයක්. උඩට තියෙනවා අභිලම්බ ප්‍රතික්‍රියාව. ඉස්සරහා පාර දෙනොත් උඩ තියෙනවා අභිලම්බ ප්‍රතික්‍රියාව. ඒ වගේම හරක පොළව තල්ලු කරනවා පිටිපස්සට F බලයකින්. ඒ කියන්නේ ඝර්ෂණ බලය පිටිපස්සට පොළව මත F බලයක් යොදනවා. ඒතකොට නිව්ටන්ගේ තුන්වෙනි නියමයෙන් අපි දන්නවා යම්කිසි බලයක් යදුවම එයාට දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වූද විශාලත්වයෙන් සමාන වූද ප්‍රතික්‍රියාවක් තියෙනවා කියලා. ඒ කියන්නේ පොළවෙන් එයා වෙත තල්ලු කරනවා ඉස්සරහට විශාලත්වයෙන් සමාන බලය. ඊළඟට අපි හරකගේ පාද මත සංප්‍රයුක්ත බල ලකුණු කරමු. සංප්‍රයුක්ත බලය තියෙනවා උඩට R මෙහෙට F. එතකොට සංප්‍රයුක්ත බලය තියෙනවා මේ අතට. මෙයාගේ මේ අතට ඉදිරියට නැඹුරු වෙලා තියෙනවා මේ අතට සංප්‍රයුක්ත බලයක්. අතට R නෝට් කියලා දැම්මොත් දැන් අපිට පේනවා හරකව ඉස්සරහට තල්ලු වෙන්නේ මෙන්න මේ සංප්‍රයුක්ත බලයේ තිරස් සංරචකයෙන් කියලා. නැත්නම් උකට කියන්න පුළුවන් ඝර්ෂණය හින්දා. හරක මත පොළොව මගින් ඇති කරන ඝර්ෂණයකට අපිට ඒතර උත්තරේ විදිහට ගන්න පුළුවන්. පොළව හරකා මත ඇති කරන බලය කියලා. හතරවෙනි ප්‍රශ්න අපෙන් අහන්නේ විශාලත්වය 9m හා 6m වූ විස්ථාපන දෙකක් එකතු කිරීමෙන් ලබාගත හැකි සංප්‍රයුක්ත විස්ථාපනය වන්නේ කීයද කියලා. මේ වගේ ගානක් ඇහුවොත් අවස්ථා දෙකක් තියෙනවා උපරිම විස්ථාපනයයි අවම විස්ථාපනයයි. එතකොට උපරිම විස්ථාපනය ගන්න පුළුවන් මෙයා මේ පැත්තට 9 මීටර ගිහිල්ලා. ඊළඟට ඒ පැත්තටම ඊටු 6 මීටර ගිහිල්ලා නා. ඒක සංප්‍රයුක්ත විස්ථාපනය කීයක්ද දෙන්නේ මේකේ? 9යි 15යි මීටර. මේක තමයි මැක්සිමම් ඩිස්ප්ලේස්මන්ට් එක. ඊළඟට අපි ගමු මිනිමම් එක හොයන්න. එතකොට එයා වෙන්නේ 9යි මීටර මේ පැත්තට ගිහිල්ලා. ඊට පස්සේ අනිත් පැත්තට ඇවිල්ලා තියෙනවා 6යි මීටර. එතකොට අපිට එනවා මේ දෙකේ ગેප් එක මේ පැත්තට 9ක් ගියා මේ පැත්තට 6ක් ආවා. එතකොට සම්පූර්ණ විස්ථාපනය වෙලා තියෙන්නේ 9 ඍණ 6 කියලා. 9 ඍණ 6 කියන්නේ 3යි මීටර. මේක තමයි මිනිමම් ඩිස්ප්ලේස්මන්ට් එක. දැන් අනිවාර්යෙන් අපිට ගන්න පුළුවන් සියලුම විස්ථාපන ටික මේකෙන්. එන්න මෙන්න මෙහෙම යන්න පුළුවන්. මෙයා 9යි මීටර මෙහෙට ගිහිල්ලා 6යි මීටර මෙහෙට ගිහිල්ලා. හැබැයි මේ මොන විස්ථාපනය ආවද? ඒතර මේ කියන විස්ථාපනයන්නේ මේ විදිහට. මෙතන x මීටර කියලා. දැන් මේ සෑම විස්ථාපනයක්ම මේක අපිට ගන්න පුළුවන්. අනිවාර්යෙන් තියෙන්නේ 3ක් මීටර 15ක් මීටර අතර. දැන් ඕක බලාගෙන අපිට උත්තර ටික ප්‍රතික්ෂේප කරලා උත්තරයක් තෝරගන්න පුළුවන්. 1 මීටර වෙන්න පුළුවන් බෑ. අවමය තියෙන්න ඕනේ 3 මීටර. ඒතර මේ උත්තරේ ගන්නත් බෑ. මේක ගන්නත් බෑ. 16 ගන්න පුළුවන් බෑ. උපරිම වෙන්න ඕනේ 15ක්. 15 න් යාට වැඩි විස්ථාපනයක් අපිට මේකෙන් ගන්න බෑ. 16ක් බෑ. 20ක් බෑ. ඒතර උත්තරේ මොකක්ද? 4යි මීටර. ඒ කියන්නේ පස්වෙනි ප්‍රශ්න අපෙන් අහන්නේ අන්වායාම තරංග වල ගුණ ගැන ප්‍රශ්න. ඒතර අන්වායාම තරංග ප්‍රදර්ශනය නොකරන්නේ මොකද්ද කියලා අහනවා. දැන් අපි අන්වායාම තරංග ගම එකපාරට මොකද්ද කියලා ඔළුවට එන්නේ නැත්නම් අපි උදාහරණයක් ගමු. අන්වායාම තරංග වලට උදාහරණයක් තමයි ධ්වනි තරංග. ඒතර ධ්වනි තරංග මේ දීලා තියෙන ලක්ෂණ පිළිපදිනවා නම් ඒවා අන්වායාම තරංග වල ලක්ෂණ. හරි. පළවෙනි පරාවර්තනය. අපි කන්දක් ඉස්සරහට ගිහලා හයියෙන් කෑවොත් අපිට ඒ හඬ අනිත් පැත්තට එනවා. ඒකට අපි කියනවා මොකද්ද? පරාවර්තනය කියලා. එහෙනම් ඒ උත්තරේ ගන්න පුළුවන්. ඊළඟට නිරෝධනයක් වෙනවා. උතර පරාවර්තනය ගන්නත් පුළුවන්, නිරෝධනය ගන්නත් පුළුවන්. ධ්වනිය වර්ධනයක් වෙනවා. ඒ වගේම විවර්තනයක් වෙනවා. විවර්තනය කියන එක පැහැදිලි කරොත් මෙතන පොඩි සිදුරක් තියෙනවා කියන්නේ බිත්තියක් තියෙන මේ කාමරයක්. අපි මෙතන ඉඳන් සද්දයක් දැම්මොත් එයා මෙහෙට එනවද? එනවා. ඔව් මෙතන ඉන්න කෙනාට එනවා. ඒ කියන්නේ හඬ හැරිලා ගමන් කරනවා. ඒතර හඬට හැරිලා ගමන් කරන්න හැකියාවක් තියෙනවා. අපි ඒකට කියනවා මොකද්ද? විවර්තනය කියලා. අපි දන්නවා හඬට ද්‍රවණය වෙන්න බෑ. ආලෝකයට ද්‍රවණය වෙන්න පුළුවන්. ආලෝකය කියන්නේ තීරයක් තරංගයක්. හැබැයි හඬට ද්‍රවණය වෙන්න බෑ. හඬ කියන්නේ අනිවාර්යම
තරංගයක්. එතකොට මේක පැතර උත්තර එන්න ඕනේ. පළවෙනි ගාන අපෙන් අහන්නේ කෘෂ්ණ වස්තුවක නිරපේක්ෂ උෂ්ණත්වය දෙගුණයකින් ඉහළ දැමූ විට කෘෂ්ණ වස්තුවේ ඒකක වර්ගඵලයකින් ඒකක කාලයකදී විකිරණය වන ශක්තිය ගැන තමයි අහන්නේ. හරි. දැන් මේ කියලා දෙනවා ඒකක වර්ගඵලයකින් ඒකක කාලයකදී විකිරණය වන ශක්තිය. කියන්නේ E තමයි ශක්තිය බෙදනවා ඒකක වර්ගඵලයකින් ඒකක කාලයකදී. මේක දැක්කම ඔයගලන්ට පේනවා මේක සමාන වෙනවා තීව්‍රතාවයට. කෘෂ්ණ වස්තු වල තීව්‍රතාවයට අපිට ප්‍රකාශනයක් ලියන්න පුළුවන්. I සමානයි සිග්මා T වල 4 කියලා. හරි. එහෙනම් අපිට I වෙනුවට දාන්න පුළුවන් සිග්මා T වල 4 සමානයි E බෙදීම AT කියලා. දැන් අපෙන් ප්‍රශ්නය අහන්නේ උෂ්ණත්වය දෙගුණ කළ විට. දැන් උෂ්ණත්වය දෙගුණ කරනවා කියන්නේ T කී ගුණයක් වෙනවද? දෙගුණයක් වෙනවා. එතකොට 2T වල 4යි සිග්මා අපෙන් අහන්නේ E බෙදීම AT කී ගුණයක් වෙනවද කියලා. මේකට මම දාන්නම් 1 කියලා මේකට දාන්නම් 2 කියලා. 1 බෙදනවා 2කින්. එතකොට මම ඕන මෙතන x කියලා දාගත්තා නම් කී ගුණයක් වෙනවද කියන එක කෙලින්ම ගන්න පුළුවන්. එතකොට සිග්මාට සිග්මා කැපෙනවා. එතකොට 1 බෙදීම t ට t කැපිලා ගිහිල්ලා 1 බෙදීම 2 4 සමානයි. මේකත් කැපිලා ගිහිල්ලා අපිට එනවා 1 යට x කියලා. එතකොට මේ තියෙන්නේ තීව්‍රතාවය. තීව්‍රතාවය කී ගුණයක් වුණාද කියලා තමයි අපෙන් අහන්නේ. එතකොට x සමානයි 2 4. එතකොට අපි දන්න උත්තරේ කීයද? 16. ඒ කියන්නේ 16 ගුණයක් වෙයි. 8 වෙනි එකෙන් අපි අහන්නේ නියුට්‍රෝනයක ක්වාක් සංයුතිය මොකක්ද කියලා. අපි ඕකට කලින් බලමු u සමානයි කීයද කියලා. 2 බෙදීම 3යි. දන්න. d සමානයි 1 යට 3යි ඉලෙක්ට්‍රෝනික ආරෝපණය. මේක අපිට ප්‍රශ්නේ තියෙන්නේ UUD ද UDDD කියන උත්තරේ අතරනේ. ඒක බලමු. UDD තිබ්බොත් මොකක්ද වෙන්නේ කියලා. අපි දන්නවා U කියන්නේ ධන 2 බෙදීම 3. D කියන්නේ ඍණ 1 බෙදීම 3යි ඉලෙක්ට්‍රෝනික ආරෝපණය. දැන් අපි ගණන් පටන් ගමු. U නම් 2 යට 3. D නම් ඍණ 1 යට 3. එතකොට මේ ඍණ 1 යට 3. එතකොට 2 යට 3 ඍණ 2 යට 3 සමාන ආරෝපණය බිඳුව. ආරෝපණය බිඳුවක් වෙන්නේ නියුට්‍රෝන එකක් නන් නේද? මේක මොකද්ද? නියුට්‍රෝන එකක්. නියුට්‍රෝන එක තමයි UDD කියලා එන්නේ. අපි බලමු UD එකක් එන්නේ මොකේද කියලා. දැන් U ගත්තොත් ධන 2 බෙදීම 3. ආයු එක ගත්තොත් ධන 2 බෙදීම 3යි. D කියන්නේ ඍණ 1 බෙදීම 3යි. ඒතර මෙතන එනවා 4 බෙදීම 3 ඍණ 1 යට 3. ඒ කියන්නේ 3 බෙදීම 3ක්. ඒ කියන්නේ ධන එකක ආරෝපණයක්. ඒ කියන්නේ ප්‍රෝටෝන එකක් නේද? එතකොට දැන් මේක අහලා තියෙන්නේ නියුට්‍රෝන එක. එතකොට නියුට්‍රෝන එකක සංයුතිය එන්න ඕනේ UDD. 9 වෙනි ගානේ අපෙන් අහන්නේ ඝනත්වයයි නිරපේක්ෂ උෂ්ණත්වයයි කොහොමද පරිපූර්ණ වායුවක වෙනස් වෙන්නේ කියලා. අපිට එතන මේක පරිපූර්ණ වායුවක් හින්දා PV සමානයි nRT දාන්න පුළුවන්. හැබැයි මේ සමීකරණේ ඝනත්වය කියන එක අපිට පේන්නේ නැහැ. එහෙනම් අපි ඝනත්වය හදාගන්න වෙනවා. අපිට එතන ලියන්න පුළුවන් PV සමානයි ස්කන්ධයක් ගන්න ඕනේ ඝනත්වය හදන්න. M බෙදීම කැපිටල් M RT. ඒ කියන්නේ ස්කන්ධය බෙදනවා මෞලික ස්කන්ධය. ඊට පස්සේ P සමානයි M බෙදීම V කියලා මේ V එක මේ පැත්තට ගන්න. ඊට RT බෙදීම කැපිටල් M. එතකොට අපිට ආවා P සමානයි ඝනත්වය වාරයක් RT බෙදීම M කියලා සමීකරණය. එතකොට මේකේ y axis එකට එන්න ඕනේ ඝනත්වය. x axis එකට එන්න ඕනේ t. එහෙනම් ඝනත්වය යුක්ත කරමු. P M R වාරයක් 1 යට t. දැන් මේ ගාන දීලා තිනවා නියත පීඩනය. පීඩනය නියත. මෞලික ස්කන්ධ වෙනස් වෙනවද? නැහැ. සර්වත්‍ර වායු නියතය කොහොමවත් වෙනස් වෙන්නේ නැහැ. එහෙනම් මේ ඔක්කොම නියත පදයක්. එතන මෙයාගේ අනුක්‍රමණය විදිහට මේගොල්ලෝම ගන්න. මේක තමයි y. මේක සමානයි 1 යට x. හේතුව අපිට ගන්න ඕනේ x අක්ෂරයට t. එතකොට 1 යට x. දැන් ඔයගොල්ලෝ දන්නවා y සමානයි mx ආකාරයේ ප්‍රස්ථාරයක් නම් මෙහෙම. y සමානයි m නැත්නම් y සමානයි නියතයි නම් මේ වගේ ප්‍රස්ථාරයක්. y සමානයි mx වර්ගය නම් මේ වගේ පොඩි කර්ව් එකක් තියෙන ප්‍රස්ථාරයක්. y සමානයි mx ඝනය නම් ඊටත් වඩා වැඩි ප්‍රස්ථාරයක්. එතකොට y සමානයි mx වර්ගමූලය නම් මෙහෙම. නේද? y සමානයි mx y සමානයි m එන් නියතයක් මේ x වර්ගය නම් x ඝනය නම් මේ x වර්ගමූලය නම් x ඝන මූලය නම් තවත් පල්ලෙහාට හැරෙනවා.
හරි. එතකොට ප්‍රතිලෝම සම්බන්ධයක් නේ තියෙන්නේ මේකේ. x වැඩි වුණොත් y අඩු වෙනවා. ඔන්න ඔය වගේ ප්‍රතිලෝම සම්බන්ධ තියෙන ප්‍රස්තාර අඳින්නේ මෙන්න මේ විදිහට. ඒතර උත්තරෙන් මොකද? 5 වෙනි එක. 10 වෙනි ගාන අපෙන් අහන්නේ අපි දෙන මුළු තාප ශක්තියම කාර්ය බවට පත් වෙන්නේ මොන අවස්ථාවේද කියලා. ඒතර අපේ සමීකරණය තමයි ඩෙල්ටා Q සමානයි ඩෙල්ටා U ධන ඩෙල්ටා W. එතකොට අපිට මේක ඕන තව විදිහට ලියන්න පුළුවන් ඩෙල්ටා Q සමානයි ඩෙල්ටා U ධන P වාරයක් ඩෙල්ටා V කියලා. කොහොමද වෙන්න ඕනේ? මෙන්න මේ ඩෙල්ටා Q කියන්නේ අපි දෙන තාප ප්‍රමාණය. ඩෙල්ටා U කියන්නේ අභ්‍යන්තර ශක්තිය. ඩෙල්ටා W කියන්නේ කාර්ය. දැන් එතකොට මේ තුනෙන් මුළු ශක්තියම අපි දෙන තාප මුළු ශක්තියම ඩෙල්ටා W වෙන නම් ඩෙල්ටා U කීයද වෙන්න ඕන? බිඳුවක් වෙන්න ඕන. අපි දන්නවා අභ්‍යන්තර ශක්තිය වැඩි හරි අඩු හරි වෙන්නේ උෂ්ණත්ව විපර්යාසයක් වුණොත්. දැන් එහෙනම් මේක වෙනසක් වෙන්නේ නැති වෙනවා උෂ්ණත්ව විපර්යාසයක් වෙන්නේ නැති වෙන්න ඕනේ. ඒ කියන්නේ උෂ්ණත්වය සමානව පවතින. ඒ වගේ උෂ්ණත්වය සමානව පවතින අවස්ථාවට අපි කියනවා සම උෂ්ණ ක්‍රියාවලියක් කියලා. 11 වෙනි ගාන අපෙන් අහන්නේ සමාන්තර තහඩු දෙකක විද්‍යුත් විභව පිළිවෙලින් ඍණ 10යි අනිත් එකේ 30යි කියලා දීලා තියෙනවා. මෙයාගේ විභවය ඍණ 10යි මෙයාගේ විභවය 30යි කියලා දීලා තියෙනවා වෝල්ටේජ් එක. මේ දෙන්න අතර ඇතිවන විද්‍යුත් ශ්‍රේෂ්ඨ තීව්‍රතාවය කීයද කියලා. ඒත් අපි දන්නවා විද්‍යුත් ශ්‍රේෂ්ඨ තීව්‍රතාවයට ප්‍රකාශනය E සමානයි ඩෙල්ටා V බෙදීම T. ඒතර මේකේ ඩෙල්ටා V වෙන්නේ විභවාන්තර දෙක අතර වෙනස. ඒතර මෙහා 30යි අර ඍණ 10යි කියන්නේ වෙනස එනවා 30 ඍණ 10. ඒ දෙක අතර පරතර එනවා 2 සෙන්ටිමීටරයි. අපි ඒක මීටර වලින් දානවනේ 2 වාරයක් 10 ඍණ 2යි. ඒතර මේක සුළු කරාම වෙනවා 40 බෙදීම 2 වාරයක් 10 ඍණ 2යි. ඒතර මෙතන වෙනවා 2000යි. ඒතර මේකේ උත්තරය අපිට ගන්න පුළුවන් 3 වෙනි එක කියලා. හරි. 12 වෙනි එක අපෙන් අහන්නේ විද්‍යුත් ශ්‍රේෂ්ඨ රේඛා පිළිබඳ සත්‍ය නොවන්නේ මොකක්ද කියලා. ශ්‍රේෂ්ඨ රේඛා ධන ආරෝපණ වලින් පටන් ගෙන ඍණ ආරෝපණ වලින් නැවත වේ. ශ්‍රේෂ්ඨ රේඛා ධන ආරෝපණ වලින් පටන් ගෙන ඍණ ආරෝපණ වලින් අවසන් වේ. ඒක හරි. දෙවෙනි. තනි ධන ආරෝපණයක් පැවතුනහොත් ශ්‍රේෂ්ඨ රේඛා අනන්තයේදී නතර වේ. ඒකත් හරිනේ. දැන් මෙහෙම ධන එකක් තිබ්බොත් මේකෙන් ශ්‍රේෂ්ඨ රේඛා ඇති වෙන ඒක නවතින්නේ අනන්තේ. ශ්‍රේෂ්ඨ රේඛා දෙකක් කිසි විටකත් එකිනෙක කැපී නොයයි. ඒකත් හරි. පස්වෙනි එක බලමු විද්‍යුත් ශ්‍රේෂ්ඨක රටාවක් නිරූපණය කිරීමට යොදා ගන්නා ශ්‍රේෂ්ඨ රේඛා මනක් කල්පිතය. හරිනේ. ඇත්තටම එහෙම රේඛා නෙවෙයි. අපි ඒවා මනක් කල්පිතව හදාගන්න රේඛා. හතරවෙනි එක ස්ථිතිවිද්‍යුත් ශ්‍රේෂ්ඨ රේඛා සංවෘත පුඩු සාධක. කවදාවත් ස්ථිතිවිද්‍යුත් ශ්‍රේෂ්ඨ රේඛා සංවෘත පුඩු හදන්නේ නැහැ. ඒතර මේක වැරදි. ඒතර වැරදි එක තමයි බෙන් අහන්නේ උත්තරේ 4. 13 වෙනි ගානේ අපිට ධ්වනි තීව්‍රතා දෙකක් දීලා තිනවා I1යි I2යි. ඒවට අදාළ ධ්වනි තීව්‍රතා මට්ටමුත් අපිට දීලා දෙනවා 90යි 40යි. එහෙනම් අපි සමීකරණයට දාමු මේ දත්ත ටික. ඒතර බීට සමානයි 10 ලඝු 10 පාදයට අයින අපේ සමීකරණය. හරි. පළවෙනි අවස්ථාවට දැම්මොත් 90යි ඩෙසිබල් සමානයි 10යි ලඝු 10 පාදයට I1. මේක තමයි පළවෙනි සමීකරණය. දෙවෙනි අවස්ථාවට දැම්මොත් 40යි සමානයි 10යි ලඝු 10 පාදයට I2. මේක 2. අපිට ඕන නම් මේකේ 10ට මේකෙන් බිඳුවක් කපන්න පුළුවන්. මේකේ 10ට මේකේ බිඳුවක් කපන්න පුළුවන්. ඊළඟට අපිට ඕන I1 බෙදීම I2. අපි දන්නවා ලඝු වල අඩු කිරීම තමයි බෙදීම විදිහට ලියන්න පුළුවන්. එහෙනම් එකෙන් අඩු කරනවා 2. එකෙන් 2 අඩු කරාම අපිට උත්තර එනවා 5 සමානයි ලඝු 10 පාදයට I1 ඍණ ලඝු 10 පාදයට I2 කියලා. එතකොට 5 සමානයි මේ අඩු කිරීම බෙදීම විදිහට ලියන්න පුළුවන්. ලඝු 10 පාදයට I1 බෙදීම I2 කියලා ලියන්න පුළුවන්. එතකොට මේ 5 කියන එක අපිට ලඝු වලින් ලියන්න පුළුවන්. ලඝු 10 පාදයට 10 5 කියලා. එතකොට මේ දෙනවා ලඝු I1 බෙදීම I2. දැන් දෙපැත්තෙම ලඝු අයින් කරොත් 10 5 සමානයි I1 බෙදීම I2 කියලා. ඒතර උත්තරය අපිට ගන්න පුළුවන් 10 5යි. ඒ කියන්නේ උත්තරේ 5. 14 වෙනි ගානේ අපිට කියනවා ප්‍රකාශ විද්‍යුත් දේහලීය සංඛ්‍යාතය F නෝට් වේ. අපි දෙන සංඛ්‍යාතය 4යි F නෝට් වේ. ලෝහය මත පතනය වන විට ප්‍රකාශ ඉලෙක්ට්‍රෝනයක උපරිම චාලක ශක්තිය කියන එක තමයි අපිට ගන්න. ඒතර අපි දීලා තියෙන්නේ 4යි F නෝට් වාරයක් H. ඒ වගේම ඉලෙක්ට්‍රෝනයේ ප්‍රකාශ විද්‍යුත් ආචරණය වෙද්දී අරගෙන තියෙන්නේ F නෝට්ට අදාළ ශක්තියක්. එතකොට Kmax අපිට හොයාගන්න පුළුවන්. Kmax තමයි චාලක ශක්තිය. එතකොට Kmax සමානයි
4යි F නෝට් H ඍණ HF නෝට්. ඒතර උත්තර එනවා 3යි F නෝට් H කියලා. ඒතර මේකේ ප්‍රශ්නෙට උත්තරය ගහන්න වෙන්නේ 3 කියලා. 15 වෙනි ගාන අපිට කියනවා උත්තර කාචයට වැටෙන්නේ සමාන්තර ආලෝක කිරණයක්. එහෙනම් මේ කිරණ මෙහිම අදින්න පුළුවන්. ඊළඟට අපි දන්නවා එයා යන්නේ නාභියට වැටෙන්න. අපි දන්නේ එයාගේ නාභිය කොතනද තියෙන්නේ කියලා. අපි දන්නවා 20 සෙන්ටිමීටර දුරේ කියලා. හැබැයි 20 සෙන්ටිමීටර තියෙන්නේ මෙතනින්ද මේ පැත්තේද කියලා අපි දන්නේ නැහැ. එහෙනම් අපි ඊළඟ කන්ඩිෂන් එක බලමු. ඊළඟ කන්ඩිෂන් එක තමයි අවතල කාචයකට යම්කිසි ආලෝක කදම්බයක් වැටිලා එයා සමාන්තරව යන්න නම් අනිවාර්යෙන් එයා වැටෙන්න ඕනේ එයාගේ නාභියට වැටෙනවා විදිහට. ඒතර එයාගේ නාභියට වැටෙන විදිහට වැටෙන්න නම් මෙයා එන්න ඕනේ මෙන්න මේ ඇන්ගල් එකෙන්. ඒතර මෙයා එන්නේ නාභිය එයාගේ නාභිය ෆෝකස් කරගෙන. ඒතර එයාගේ නාභියයි මෙයාගේ නාභියයි එකම තැන තමයි තියෙන්නේ. ඒතර 20 නාභියයි 5 නාභියයි එකම තැන තියෙන්නේ. ඒ කියන්නේ මෙතනට දුර 5 සෙන්ටිමීටර. මෙතන ඉඳන් මෙතනට දුර 20 සෙන්ටිමීටර. එතකොට අපෙන් අහන්නේ D මේ දෙන්න අතර දුර. එතකොට D සමානයි 20 ඍණ 5. එතකොට එනවා අපිට 15 සෙන්ටිමීටර කියලා. එතකොට උත්තරේ ගන්න පුළුවන් 3 කියලා.